හලෝ ගයිස්, මං ඔයාලගේ කැමතිම ව්ලොගර් හරිත්. ඉතින් මං ඔයාලට අද ගෙනල්ලා තියෙන්නේ මං ඔෆිෂියලි ලයිට් බෝන් ෂෙවලියර් කෙනෙක් වෙන හැටි. හරි එහෙනම් මං හිතනවා ඔයාලා මේ ව්ලොග් එකට කැමති වෙයි කියලා. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි යන්. මේක දිව්‍ය ලෝකයක් වගේ ලස්සනයි. මෙතන හැමදාම ශුද්ධ ආලෝකය ආශිර්වාද කරනවා. මෙතන විරුවන් ඉපදුන තැන වගේම යුක්තිය ප්‍රතිමාවත් මෙතන තියෙනවා. මේක ලෑන්ඩ් ඔෆ් ඩෝන් වල හදවත කියලත් කියනවා. පිළිගන්නවා මොනියන් එම්පයර් වල අගනුවරට. වොහෝ! මේ බලන්න මෙතන ලස්සනට තියෙනවා. ඒ වගේම ලස්සනට වතුරත් වැටෙනවා. දුවන්න දුවන්න. ගින්නක් ගින්නක්. මෙතනින් එහාට යනවා. මෙතන රූගත කරන තැනක් නෙවෙයි. සමහර කට්ටිය අහවි මේක ෆයර් වර්ක් එකක්. හුඟක් අය සතුටින් ඉන්නේ. ඒ වගේම ගාඩ්ලා එහෙම පොඩ්ඩක් කාර්යබහුලයි. මේ අගනගරය නම් හුඟක් ලස්සනයි. ඒ වගේම හුඟක් කට්ටිය කාර්යබහුලයි. මම හරිත් විදියට මං ඔයාලව ආරක්ෂා කරගන්නවා. ඔව්. පාර බලාගෙන යනවා. මම හුඟක් පුදුම වෙලා ඉන්නේ ඒක ගැන හිතලම. ආ යාළුවනේ බලන්න අර ඉන්නේ ටේග්‍රියල්. එයා තමයි ලෝකෙ ඉන්න හොඳම වීරයා. ලෑන්ඩ් ඔෆ් ඩෝන් වල. එන්න එහෙනම් අපි එයාත් එක්ක කතා කරමු. ආ අරින්යා ඕ මං එයාට කතා කරනවද? හරි එහෙනම් අපි ඒක කරමු. ඉන්න ඉන්න. නෑ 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 නෑ. මං කොහොමද එයාට මුහුණ දෙන්නේ? මම හොඳ කෙනෙක් වගේ ඉන්න ඕන. මං හිතන්නේ අපි ගෙදර ගිහිල්ලා මේකට සූදානම් වෙලා ආව නම් හොඳයි. හොඳයි එහෙනම් අපි ඒක කරලා බලමු. මං බය වෙන්නේ නෑ ඒකට. ආව්! ආ ඒක රිදුනා. ආ ඒයි මගේ බෑග් එකේ හොරෙක්! ලයිට් බෝන් ෂෙවලියර්ස් හොරෙක් ඉන්නවා මෙහෙ. ආ ඒක ඇත්ත මමනේ ලයිට් බෝන් ෂෙවලියර්. හහා මගේ කැමතිම සෙල්ලම අල්ලන සෙල්ලම. ආ හරිම රස්නේ මට හුස්ම ගන්නත් බෑ. මම ඔයාව අල්ල ගන්නවා. පිස්සු පූසෝ කොහේ හරි ගිහිල්ලා සෙල්ලම් කරනවා. අම්මෝ ඒයි මට මගේ බෑග් එක දීලා යනවා. අපිට ඔයාව පරීක්ෂා කරන්න වෙනවා. ඔයා සහ ඔයාගේ බූරුවා. ඔයාට මේකට වන්දි ගෙවන්න වෙයි. හොඳ උත්සාහයක්. ඔයාගේ සහායට ස්තුතියි. මං ඔයාව විනාඩි 3න් අල්ලනවා. බලා ගන්නකෝ. ආ මේ මෝඩ පූසා මට ඉන්න දෙන්නේ නෑනේ. Hasta la vista, baby. Oh boy. Ah. මං මේක බලා ගන්නම්. මේක කරමු. ආ පුදුම පූසෙක් නේ. ආ මගේ හදවත ගැහෙනවා. මට බලයි වගේ..